රයිට් සුබ දවසක් හැමෝටම. අදත් ඔයගොල්ලෝ හැමෝම පිළිගන්නවා මගේ channel එකට. අද අපි යන්නේ gold next week forecast එක predict කරන්න. ඔයාලට මම ගිය සතියේ analyze එකක් දුන්නා. මේ POIs වලින් buy trade වලට enter වෙන්න කියලා. එහෙම buy trade ගත්තා නම් ENFP එකෙන් loss වෙන්නේ නැතු වෙයි කියලා හිතනවා. ගොඩක් අය NFP එකට loss වෙලා තිබ්බා. මට මැසේජ් දාලා තිබ්බ ගොඩක් අය. ඉතින් මම වේලාසිනම කියලා තිබ්බේ buy trades focus කරන්න sell වලට යන්න එපා කියලා. ඒ කිව්ව වගේම අපි හිතුව price වලට market එක up වෙලා ඊට පස්සේ තමයි down trend එකක් ආවේ. තාමත් ඒ down trend එක continue වෙයි කියලා කියන්න තරම් confirmations අපිට නැහැ. එතකොට අපිට පේනවා අපි තාමත් ඉන්නේ daily structure එක අපේ uptrend එක bullish market එක අපි ඉන්නේ. ඊළඟ 4 hour බලද්දී අපිට last high එකයි low එකයි තියෙන්නේ මෙතන daily swing එක ඇතුලේ අපිට තියෙන 4 hour structure එක තමයි මෙන්න මේක තමයි 4 hour low එක. එතකොට මෙන්න මේක තමයි 4 hour high එක. මෙතන ඉඳන් බලාගෙන යනකොට ඔකට පේනවා ස්ට්‍රක්චර් කොහොමද තියෙන්නේ කියලා. අපි මාක් කරලා බලමු. අපි මෙතන ඉඳන් ගමුකෝ. සෙල් වල තියෙනවා. ආයි මෙතෙන්ට ගිහින් තියෙනවා. ආයි සෙල් වල තියෙනවා. ආයි මෙතෙන්ට ගිහින් තියෙනවා. දැන් මෙන්න මෙතන මාකට් එක තියෙනවා. සරලවම හිතලා ඔන්නෝමද යන්නේ මෙතන මාකට් එකේ වෙලා තියෙන්නේ. එතකොට BOS එකක් තියෙනවා මෙතනදී. මෙන්න BOS එක. ඊට පස්සේ ආයෙ රීටෙස්ට් වෙලා තියෙනවා. ආයෙමත් ස්ට්‍රක්චර් එක බ්‍රේක් වෙලා ওই විදියට හයි එකක් හදලා තියෙනවා. එතකොට මෙතනින් ස්ට්‍රක්චර් බ්‍රේක් වෙනවා. එතකොට ලෝ එක වෙන්නේ මේක, හයි එක වෙන්නේ මේක. මේ දෙක තමයි මේ මාක් කරලා තියෙන්නේ. මෙන්න මෙතනයි. මෙන්න මෙතනයි. අපි එතකොට ඒ ස්විං එක ඇතුලේ ගත්තම අපි ඩිස්කවුන්ට් එකකට ප්‍රයිස් එක ඇවිල්ලාද කියලා බලමු. ප්‍රයිස් එක තාම ඩිස්කවුන්ට් වෙලා නැහැ. ඔයගලන්ට පේනවා ඩිස්කවුන්ට් වෙන්න මෙන්න මෙතන හිඩන් OB එකට විතර එද්දි ප්‍රයිස් එක ඩිස්කවුන්ට් වෙනවා. නැත්නම් මෙතන OB එකක් තියෙනවා තව. මේක තමයි හරි OB එක. මෙන්න මේ කැනල් එක. මේක OB එකක් වෙන්නේ නැහැ. මොකද ඇත්තටම ඕඩර්ස් බ්ලොක් වුණේ මෙන්න මේ කැනල් එකේ. මේක තමයි NFP කැනල් එක. මේක තමයි හරියටම ඕඩර්ස් බ්ලොක් වුණේ. එතකොට අපේ ඕඩර් බ්ලොක් එක වෙන්නේ මෙන්න මේ කැනල් එක. ඔන්න ඔය විදිහට තමයි OB එකක් ගන්න පුළුවන්. ඊට පස්සේ තව මෙතනින් අනිවාර්යෙන් මාකට් එක මේ OB එක බ්‍රේක් කරොතින් buy orders වලට යන්න එපා. එහෙම වුණොත් sell focus කරන්න. නැත්නම් මේ OB එකෙන් try කරන්න buy එකකට. මොකද මම නම් personal ඔයාලට කියන්නේ සවුන්ද දවස බලන්න. සවුන්ද ට්‍රේඩ් කරන්න යන්න එපා. සවුන්ද චුට්ටක් බලලා මාකට් එක කොයි විදියටද හැසිරෙන්නේ කියලා ඊට පස්සේ ඔයාලා තීරණයක් ගන්නවා ඔයාලගේ බයස් එක මොකක්ද කියලා ඇනලයිස් එකට අනුව සවුන්ද රැයට වගේ බලලා අඟහරුවාද ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න හදාගන්න සෙටප් එක. මොකද සවුන්ද බොහෝ දුරට මේ OB එක බ්‍රේක් කරන්න පුළුවන්. බ්‍රේක් කරොත් මාකට් එක ආපහු බයි වෙයි කියලා කියන්න අමාරුයි. එහෙම වුණොත් පුළුවන් තරම් සෙල් ඕඩර්ස්ම ફોකස් කරන්න. මොකද මෙතන ලාස්ට් අපේ ලෝ එක බ්‍රේක් වුණොත් එතකොට අපේ ස්ට්‍රක්චර් එක සෙල්නේ. ඒ කියන්නේ බෙයාරිෂ් මාකට් එකකනේ අපි ඩවුන් ට්‍රෙන්ඩ් ගන්න ස්ට්‍රක්චර් එකෙන් පෙන්නන්නේ. එතකොට ඩේලිත් අපි ස්ට්‍රක්චර් එක අනිවාර්යෙන් මේ ලෝ එක කඩද්දි වෙනස් වෙනවා සෙල් වලට. එතකොට ඩේලි 4 hour දෙකක් ඔයාලට තියෙන නිසා ඩේ ට්‍රේඩ් එකක් හරි ගන්න පුළුවන්. මම ඔයාලට පෙන්නන්නම් NFP එකට මම ගත්ත ට්‍රේඩ් එක පර්සනල්. මෙන්න ට්‍රේඩ් එක. මම ඔයාලට කියපු තැන් වලින් ඒ විදිහටම තමයි ඉතින් මා ට්‍රේඩ් එක ගන්නෙ.
මේක 1 hour trade එක. මේ තියෙන 1 hour order block එක. මෙතන entry point එක. මේක ගත්තේ බ්‍රහස්පතින්දා trade එක. ඒ වුණාට take profit hit උනේ ඊයේ NFP එකේ. ඒ වගේ මම ඔයාලට පෙන්නන ට්‍රේඩ් එකම තමයි මාත් ගන්න. ඒක නිසා මේ කැමති කෙනෙක්ට මේ ඇනලයිස් එකකින් ගන්න පුළුවන්. ඕන කෙනෙක්ට මේ ට්‍රේඩ් එකේ ප්‍රොෆිට් එකත් මම ගෲප් එකට දාලා ඇති ස්ක්‍රීන්ෂොට් එකක්. කට්ටිය දකින්නේ සමහර විට. එතකොට අපි ඇනලයිස් කරගෙන ඉඳී මේක. ඔයාලට එහෙම මෙතෙන්ට આવොත් බයි එකක් ගන්න පුළුවන්. නැත්නම් හදිසියෙ මෙතනින් බයි උන් නැතුව සෙල් එකකට මාකට් එක આવොත් මම මෙහෙම නෙන්නේ. මෙහෙම හිතනගනේ. දල වශයෙන් හිතන්නකෝ මෙහෙම. ඔය OB එක බ්‍රේක් කරා කියමුකෝ. සාමාන්‍යයෙන් මේ හරිය ටිකක් රීටෙස්ට් වෙලා ඔන්න ඔහම වගේ බ්‍රේක් වෙන්න පුළුවන්. එතකොට මෙන්න මේ වගේ හරිය හැදෙන OBs වලින් මේ ලෝ එකට ඒ ලෝ එකට වගේ යනකම් සෙල් එන්ට්‍රීස් බලන එක තමයි හොඳ. මොකද අපේ ඩේලි ඊළඟට අපිට ටාගට් එක තියෙන්නේ මෙන්න මෙතන. අපේ එක පොයින්ට් එකක් ඔතන එක්ස්ටර්නල් ලික්විඩිටි තියෙනවා. ඊට පස්සේ තව ලික්විඩිටි තියෙනවා මෙන්න මෙතන. මේ ප්‍රයිස් හොඳට මාක් කරගන්න. ඒවා මතක තියාගන්න. ඊට පස්සේ අපිට තියෙන්නේ මෙන්න මෙතන. මේ ටාගට්ස් තුනටම එන්න පුළුවන්. හැබැයි මේ තැන් වලින් ආයෙමත් බයි වෙන්න පුළුවන් ටික ටික chance තියෙනවා. ඒවා මාකට් එකත් එක්ක හැදෙන කන්ෆර්මේෂන් එක්ක බලලා ට්‍රේඩ් ගත්තා නම් අවුලක් වෙන්නේ නැහැ. මෙතනින් මෙහෙම උඩට බයි එක කන්ටිනියු යන්න ගත්තොත් මේ විදියට යන්න ගත්තොත් මේ හරියෙන් ටිකක් රීටෙස්ට්මන්ට් එකක් දෙයි. ඊට පස්සේ අනිවාර්යෙන් මේ ඩේලි හයි එක ටාගට් කරනවා. ඊට පස්සේ ඩේලි හයි එකෙන් පස්සේ මාකට් එකට ආයි යන්න තියෙන්නේ මෙන්න මේ වීක්ලි හයි එකට. ඒ වගේ පොයින්ට් වලට අරගෙන යන්න තමයි තියෙන්නේ. ඒකයි මම කියන්නේ සඳුදා දවස අනිවාර්යයෙන්ම බලන්න. එතකොට දැන් මෙහෙම සෙල් වුණා කියන්නකො. සෙල් වෙද්දී එතකොට හිතලා බලන්න මෙහෙම සෙල් වුණාට පස්සේ මෙතන හැදෙනවා මොකද්ද? මේ ස්ටොප් හන්ට් එකක් BOS එකක් බ්‍රේක් එකක් හැදෙනවා. එතකොට මෙන්න මේ කැනල් එක බ්‍රේක් කැනල් එකක් වෙනවා. මේ කැනල් එක හෝ මේ කැනල් එක දෙකම එකයිනේ. මෙතන මන්ත්ලි ඕපන් එකකුත් එක්ක තියෙන. එතකොට ඔයාලට පුළුවන් මාකට් එක මෙහෙ ඇවිල්ලා ආයි මෙන්න මෙහෙම රීටෙස්ට් වෙනකොට මේ හරියට ප්‍රයිස් එක එනකොට මෙන්න මේ වගේ POI එකක් අරගෙන මේ POI එක මේක ඔය ටිකෙන් සෙල් එන්ට්‍රි එකට එන්න පුළුවන් මෙන්න මේ ලෝ එක වෙනකන්. මොකද මේ මෙතෙන්ද මාකට් ප්‍රයිස් එක ආවා කියන්නේ අපේ ලෝ එක කොහොමද මේක නෙමෙයිනේ. එතකොට අනිවාර්යෙන් අපි දන්නවා මේ OB එක බ්‍රේක් එකක් කරා කියන්නේ මෙතන VOS වෙලානේ. නැත්නම් VOS එකක් නැහැනේ. මෙතන VOS එක දීලානේ රීටෙස්ට් වෙන්නේ. එතකොට අපේ මේ ලෝ එක ඉවරයි. එතකොට අපේ ලෝ එකක් තියෙන මෙන්න මෙතන. ඊළඟට ආගත්තේ තේරුණා. එතකොට අපි ටේක් ප්‍රොෆිට් ගන්න ඕනේ මෙන්න මෙතනින්. එතකොට සාමාන්‍යයෙන් ඒ වගේ කෙනෙක් ට්‍රේඩ් එකක් ගත්තොත් ඒ හරියෙන් අපි නිකමන මාක් කරලා බලමු මාකට් එක එහෙම වුණොත් ස්ටොප් ලොස් එක ඔන්න ඔය හරියට වගේනේ අපි මුළු OB එකම රිස්ක් කරගෙන ගන්න. එහෙම නෙමෙයි අපි කන්ෆර්මේෂන් බලලානේ ගන්නෙ. ඒකට තව ටිකක් SL එක අඩු වෙනවා. එහෙම නැතුව ගත්තත් 1 to 4 RR එකක් තියෙනවා. මේ හරියෙන් 130ක් විතර අයින් කළා මේ මෙතෙන්ටම ට්‍රේඩ් එක හෝල්ඩ් කරන්න පුළුවන්. 1 to 9 තියෙනවා. ඒතකොට මේ හරියට ඇද්දි 140ක් විතර ප්‍රොෆිට් එක අයින් කරගන්න. මේ හැරියේදී 170ක් විතර අයින් කරගන්න. තව 30ක් ඉතුරු ටික TP1 SL එක මේ TP1 එකට වගේ ගෙනල්ලා මෙතෙන් යනකම් හෝල්ඩ් කරන්න. එතකොට ඒ ට්‍රේඩ් එක ආයි බ්‍රේක් ඉවර් වුණත් එකයි 130යිනේ. ආවොත් ටිකක් වැඩිපුර ප්‍රොෆිට් එකක් එනවා. එහෙම ට්‍රේඩ් එකක් ඒ පැත්තට ගන්න පුළුවන්. ඊට පස්සේ මාකට් එක බයි සයිඩ් එකට කන්ෆර්මේෂන් දුන්නොත් 15 මිනිත් වගේ BOS එකක් එක්ක මාකට් එක ආවොත්
මෙන්න මෙහෙම බයි එකක් ගන්න පුළුවන් ඔයාලට. මුළු OB එකම රිස්ක් කරලා අනිවාර්යෙන් මේ ඩේලි හයි එකට previous week high එක මේ. එතන තියෙනවා 1 to 4 එක ට්‍රේඩ් එක මේක තව රිෆයින් වෙනවා. රිෆයින් වෙනකොට තවත් ගේන් එක වැඩි වෙනවා. ඔන්න ඔය විදිහේ ට්‍රේඩ් ඔපචුනිටි එකක් තමයි ඔයාලට මේ වීක් එකේ ගෝල්ඩ් ගැන මගේ ෆෝකාස්ට් එක දෙන්න පුළුවන්. එතකොට ඔයාලගේ ස්ට්‍රැටජිත් එක්ක අරගෙන බලලා කැමති විදිහට ට්‍රේඩ් එක සෙටප් කරගන්න තව මොනවා හරි ඇනලිසිස් ටික මම ඔකට දාන්න. ඔයාලා ඉන්ඩීසස් ට්‍රේඩ් කරනවා නම් මට චුට්ටක් කමෙන්ට් එකක් දාන්න. මොකද මම ඉන්ඩීසස් ට්‍රේඩ් කරනවා. මේ පේනවානේ මම ඉන්ඩීසස් තමයි දෙකක්ම තියෙන්නේ. ගෝල්ඩ් එකයි ඉන්ඩීසස් දෙකකුයි මම ට්‍රේඩ් කරන්නේ. ඔයාලා කැමති නම් ඉන්ඩීසස් එන්ට්‍රීස් මට දෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් වීක්ලි ඇනලයිස් මට දෙන්න පුළුවන් US30 ND ඒ වගේ දෙන්න පුළුවන් ඔයාලා ට්‍රේඩ් කරනවා නම්. මොකද මේ මාකට් ට්‍රේඩ් කරනවා නම් කරන අය දන්නා ඇති මේවා ගොඩක් රිස්ක්. ගෝල්ඩ් එක වගේ නෙමෙයි, ගෝල්ඩ් එකටත් වඩා ගොඩක්ම රිස්ක්. ඒ නිසා මේ පේනවනේ යන මූවමන්ට් වල ඇති මේ ඒ නිසා ට්‍රේඩ් ඔපචුනිටිස් ගන්න හරි අමාරුයි මේකේ. හැබැයි ඉතින් රිස්ක් එක වැඩි ඒ වගේම තමයි ගේන් එකත් වැඩි. ඔයාලගේ කැමැත්තක් ඒකත්. එහෙනම් හැමෝටම හොඳ සතියක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ප්‍රොෆිටබල් වීක් එකක් වෙන්න කියලා. හැමෝම එහෙනම් හොඳට ට්‍රේඩ් කරගන්න. තමන්ගේ ට්‍රේඩින් ජර්නි එක සක්සස් ජර්නි එකක් කරගන්න. ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. හැමෝටම ජය වේවා.